තව මාස 3කින් සාමාන්‍ය පෙළ විභාග ලියන්න ඉන්න ඔයා එහෙම නැත්නම් ඔබේ දරුවා තවමත් ගණිත පේපරේ සඳහා සූදානම් නැද්ද? මට මේ පාර ඒ එකක් නෙවෙයි අඩුම තරමේ පාස් එකක්වත් ගන්න පුළුවන්ද කියලා හිත හිත ඉන්නවද? චුට්ටක්වත් බය වෙන්න එපා. සාමාන්‍ය පෙළ විභාගයට එන 10 සහ 11 ශ්‍රේණි වලට අදාළ සියලු පාඩම් මුල ඉඳලා අගට පිළිවෙලට කවර් කරලා, ඒ විතරක් නෙමෙයි සම්පූර්ණ පාස් පේපර්ස් ළමයාට කරවලා ළමයාගේ රිසල්ට් එක ගෙනියන්න පුළුවන් ඉහළම රිසල්ට් එකක් දක්වා ගෙනියන 0 to 2026 වැඩසටහන ඔන්න අපි පටන් ගන්නවා. තියරි රිවිෂන් පේපර්ස් කියලා පන්ති ගොඩකට යන්න ඕනේ නෑ, යන්න කාලෙකුත් නෑ. මේ පන්ති ඇතුළේදී අපි ඔයාට ඒ හැම දෙයක්ම කරවනවා. ඔයාට දැනට ලකුණු තියෙන්නේ 5ක්ද 10ක්ද 20ක්ද ඒ කීය වුණත් කමක් නෑ. අපි ඔයාව හිමීට S එකට, S එකෙන් C එකට, C එකෙන් B එකට A එක දක්වා අපි ඔයාව අරගෙන යනවා. ලංකාවේ කොහේ හිටියත් ඔයාට සම්බන්ධ වෙන්න පුළුවන් වෙන්න අපි මේ පාර ඔන්ලයින් තමයි මේ පන්තිය පවත්වන්නේ. ඉතින් අගෝස්තු 10 වෙනිදා හරියටම රෑ 7ට අපි මේ පන්තියේ පළවෙනි දවස ආරම්භ කරනවා. ඒ වගේම තමයි මේ පන්තියේදී අපි කරන වැඩපිළිවෙල මොකද්ද? ඒ සම්බන්ධ සියලු කාරණා අපි එදාට කතා කරනවා. ළමයා විතරක් නෙමෙයි අම්මේ තාත්තේ ඔයත් එන්න. අපි දරුවාගේ අනාගතයට දාන අඩිතාලම ලස්සන කරමු.